සියලු දෙනා මදත් සාදරයෙන් පිළිගන්නවා සිනමාවේ උරුමය සොයා යන ඒ සුන්දර ගමනට. ඉතින් කට්ටිය, අද මම අරගෙන එළිලා තියෙන්නේ ඔයාලගේ ඔළුම කරවෙලා හිත හෙල්ලෙන පිස්සු හැදෙන ඒ වගේම අන්තිමට S2කට කඳුලක් එන තරම් ලස්සන අවසානයක් තියෙන සුපිරිම sci-fi time travel movie එකක්. නිකමට හිතන්න යාළුවනේ, අදින් අවුරුදු 200කට 300කට කලින් හරියටම කිව්වොත් 1750 ගණන් වල රජ කාලේ වගේ ජීවත් වෙච්ච අහිංසක මිනිස්සෙක් එකපාරටම නිදාගෙන නැගිටිද්දී 2022 අවුරුද්දට ඒ කියන්නේ ස්මාර්ට්ෆෝන් තියෙන, ප්ලේන් තියෙන, ඉන්ටර්නෙට් තියෙන අපේ මේ අදි තාර්චනික ලෝකෙට කඩාපාතුනොත් මොනවා වෙයිද? ඒ මිනිස්සයාට මොනවා හිතෙයිද? අද අපි කතා කරන්න යන්නේ දෛවයේ අමුතුම සෙල්ලමකට අහුවෙලා කාලය හරහා ආපු මේ ලෝකේ කිසිම දෙයක් තේරෙන්නේ නැති අසරණ මිනිස්සෙක්ගේ හදවත කම්පා කරන ආදර කතාවක් ගැන. මේක නිකම්ම ෆිල්ම් එකක් නෙවෙයි. මේක ජීවිතය ගැන පාඩමක්. එනම් ලෑස්ති වෙන්න. මොකද මේ ගමන ඔයාලා හිතනට වඩා ගොඩක් දුරයි. අපේ කතාව පටන් ගන්නේ හරිම නිස්කලංක සුන්දර ගම්මානයකින්. මේ ගමේ පුංචි ගොවිපලක ජීවත් වෙනවා සාරා කියලා හරිම දිරියවන්ත කාන්තාවක්. සාරා තනියම නෙවෙයි ඉන්නේ. එයාගේ වයසක තාත්තා කෙල්වින් සහ එයාගේ පුංචි හුරතල් පුතා හෙන්රි එක්ක තමයි මෙයා ජීවත් වෙන්නේ. සාරා කියන්නේ නිකම්ම ගෑනු කෙනෙක් නෙවෙයි. පිරිමියෙක්ට උනත් අභියෝග කරන්න පුළුවන් තරම් හයියක් තියෙන ගැහණියක්. එයාගේ ගොවිපලේ වැඩ ඔක්කොම තනියම කරගෙන, සත්තු බලාගෙන, පුංචි හෙන්රිටත් ගොවි තැම්පත් කරන හැටි, සෝබාදහම එක්ක ජීවත් වෙන හැටි උගන්වනවා. මොකද මේවා පරම්පරාවෙන් මෙයාලට ලැබුණු දේවල්නේ. ඔන්න දවසක් හවස ඉර බැසගෙන යන වෙලාව. පරිසරය හරිම පාළුයි වගේම නිස්කලංකයි. සාරා යාගේ තාත්තයි කුස්සියේ රැට උයන ගමන් ඉන්නේ. රෑ කෑම මේසෙට ලෑස්ති වෙන ගමන්. මේ අතරේ පුංචි හෙන්රි එළියට දුවනවා ගොවිපලේ ඉන්න කුකුල්ලුන්ට කෑම ටිකක් දාන්න. හැමදාම වගේ හරිම සාමාන්‍ය දවසක්. ගමේ පාළු ස්වභාවයත් එක්ක රැහැයියන්ගේ සද්ද විතරයි ඇහෙන්නේ. හැබැයි යාළුවනේ එකපාරටම මේ නිස්කලංක බව දෙදරා යන සිද්ධියක් වෙනවා. හෙන්රි කුකුල් කූඩුව ගාවට යද්දි දකින්නවා. එතන අඳුරේ අමුතු හරිම භයානක පෙනුමක් තියෙන මිනිස්සෙක් හිටගෙන ඉන්නවා. මේ මිනිස්සයාගේ පෙනුම දැක්කම හෙන්රිගේ ඇඟේ ලේ වතුර වෙනවා. මේ මිනිස්සයාගේ කොණ්ඩේ රැවුල වෙවිලා අවුල් වෙලා හරියට අවුරුදු ගානකින් නාල නැති කැලේක හිටපු සතෙක් වගේ ඇඳගෙන ඉන්නේ අද කාලේ කවුරුත් අඳින්න නැති කෞතුහාගෙන එක තියෙන්න ඕන જાතිය හද්ද පරණ තාලේ අඳුම් වගේක්. හරියට වෙන කාලෙකින් වෙන ලෝකෙකින් ආපු භූතෙක් වගේ. මේක දැකපු ගමන් බය වෙච්ච හෙන්රි බුදු අම්මෝ කියලා පණ එපා කියලා දුවගෙන ගේට අවිල හති දාගෙන කෑ ගහනවා. අම්මේ ඉක්මනට එන්න. එළිය අමුතු යකෙක් වගේ මිනිස්සෙක් ඉන්නවා. එයා හොරෙක් වගේ. මට බයයි අම්මේ කියලා කොල්ල වෙවුලනවා. මේක ඇහුව ගමන් සාරා හොඳටම කලබල වෙනවා. එයා දන්නවනේ මේ පළාතේ පාළුයි රැට කවුද එනවද දන්නේ නැහැ කියලා. සාරා එකපාරටම එයාගේ ෂොට්ගන් එක, ඒ කියන්නේ අර දිග තුවක්කුවත් අතට අරගෙන කවුද යකෝ මගේ ගෙදරට පැන්නේ කියලා හිතාගෙන එළියට දුවනවා. ගිහිල්ලා බලද්දී අර මිනිස්සයා තාම එතන හිටගෙන ඉන්නවා. බැස යන ඉරේලියන යාගේ විරූපී පෙනුම තවත් භයානක විදියට පේනවා. සාරත් තුවක්කුව කෙලින්ම යාට දික් කරලා ඇස් දෙකෙන් ගිනි පිට වෙන තරම් සැරෙන් අහනවා. "තමුසේ කවුද? මොකද මගේ ඊඩමේ කරන්නේ? ඇයි මෙතනට රින්ගුවේ? කතා කරනවා නැත්තම් වෙඩි තියනවා." හැබැයි පුදුම වෙඩි කියන්නේ යාළුවනේ. මේ මිනිස්සයා සාරට වඩා හොඳටම බය වෙලා ඉන්නේ. සාරාගේ තුවක්කුව දැකලා යා ගෙහෙනවා. යා වෙවුල කට පටලවගෙන හරිම අහිංසක විදියට කියනවා. මම හිතුවේ මේ මගේ ගෙදර කියලා. මන් දන්නේ නැහැ මං කොහොමද මෙතනට ආවේ කියලා. යා වටපිට බලන්නේ හරියට යා අතරමං වෙලා පිස්සු වේදලා වගේ. යාට හිතා ගන්න බෑ යා කොහෙද ඉන්නේ කියලා. සාරාට මේක ලොකු සැකයක් වගේම ප්‍රශ්නයක්. එයා කරන්නේ එතන තියෙන ලොකු ෆ්ලඩ් ලයිට් එක, ඒ කියන්නේ අර අදිබැලති විදුලි ලාම්පුව දානව මේ මිනිස්සයව පැහැදිලිව බලාගන්නේ. මෙන්න වෙඩේ. ලයිට් එක පත් වුණා විතරයි මේ මිනිස්සයා මර බයේ පස්සට පනිනවා. හරියට කරන්ට් එක වෙදුන වගේ එයා බෙරිහන් දෙනවා. එයා S2 ලොකු කරලා කෑ ගහනවා. "දෙයියනේ මොකද්ද මේ මන්තරේ? මොකද්ද මේ යක්ෂි වැඩේ? තමුසේ මායාකාරියක්ද? කොහොමද ඔයාගෙන් එළිය විහිදෙන්නේ? කොහොමද රෑ වෙලාව දවල් උන්නේ කියලා?" සාරා ගල් ගැහෙනවා. එයාට තේරුණා මේ මිනිස්සයා ලයිට් කියන්නේ මොකක්ද, විදුලිය කියන්නේ මොකක්ද කියලාවත් ජීවිතේට දැකලා නැහැ කියලා. ඊට පස්සේ මූ සාරාගේ ඇඳුම් දිහා බලලා අහනවා, "ඇයි ඔයා පිරිමි ඇඳින කලිසමක් ඇඳගෙන ඉන්නේ? ඔයා ගෑනු කෙනෙක් නෙමෙයිද? ඔයා පිරිමියෙක් වෙන්න හදනවද කියලා?" දැන් නම් සාරාට ෂුව මූට අනිවාර්යෙන්ම පිස්සු කියලා. කොහොම වුණත් සාරා දකිනවා මේ මිනිස්සයාගේ නළල තුවාලේ වෙලා ලේ එනවා කියලා. එයා හිතනවා සමහර විට ඔළුව කොහේ හරි වෙදිලා මොළයට ඩැමේජ් එකක් වෙලා සිහිය විකල් වෙලා ඇති කියලා. සාරා හිත උණු වෙලා තුවක්කුව පහත් කරලා එයාගේ තාත්තා එක්ක එකතු වෙලා මේ අසරණ මිනිස්සයව ගියටලට ගන්නවා. සාරා එයාට බඩ පිරෙන්න කන්න බොන්න දීලා නළලේ තුවාලෙට බෙහෙත් දානවා. ඒ වෙලාවේ සාරාට දැනෙනවා මේ මිනිස්සයා හරිම අහිංසකයි කියලා. ටික වෙලාවකින් මේ මිනිස්සයා කල්පනා කරලා අමාරුවෙන් කියනවා, "මගේ නම රිප් කියලා." හැබැයි එයා කවුද? එයාගේ ගෙදර කොහෙද? මෙතනට ආවේ කොහොමද කියලා එයාට තාම මතක නැහැ. මතකය සම්පූර්ණයෙන්ම මැකිලා ගිහින්ලාගේ.
මේ මිනිස්සයා ගැන සැක හිතන නිසාත් ගෙදරට ආගන්තුකයෙක් දාගන්න බය නිසාත් සාරා යාගේ යාළුවෙක් වෙන පොලිසිය වැඩ කරන ටෙඩීට කතා කරනවා. ටෙඩීට සාරා ගැන පොඩි අදහසක් ක්‍රෂ් එකක් තියෙනවා. ඒ නිසා මෑන් සාරාට උදව් කරන්න ලකුණු දාගන්න බලාගෙන ඉක්මනට යනවා. ටෙඩී පොලිස් කාර්යකම් බැහැලා එද්දී රිප් ආයේ හොඳටම බය වෙනවා. එයා කාර්යක වටේ කැරකිලා බලනවා. දෙයියනේ මොකද්ද මේ යකඩ කරත්තය? මේක කොහමද අසුවේ නැතු යන්නේ? මේක යකෙක්ගේ වැඩක්ද? මේක ඇතුලේ සතෙක් ඉන්නවද කියලා අහනවා. සාරාටයි ටෙඩීටයි මේක මාර ප්‍රශ්නයක්. ටෙඩී හිතනවා මූ රංගපානවා කියලා. ටෙඩී රිප්ගේ ෆින්ගර්ප්‍රින්ට්ස් අරන් පොලිස් ඩේටාබේස් එකේ චෙක් කරනවා. හැබැයි පුදුම වැඩේ යාළුවනේ මුළු රටේම සිස්ටම් එකේ රිප් ගැන කිසිම විස්තරයක් නැහැ. රිප් කියලා කෙනෙක් මේ ලෝකේ ඉඳලම නැහැ වගේ. උපතක් නැහැ, විස්තරයක් නැහැ, මුකුත්ම නැහැ. ටෙඩී රිප්ව වෙඩිදුර පරීක්ෂණ වලට හොස්පිටල් එකට එක්කන් යනවා. දොස්තරලා රිප්ව හොඳට ස්කෑන් කරලා හොඳට චෙක් කරලා කියනවා මෙයාට කිසිම ඔළුවේ අමාරුවක් නැහැ, මතකයත් හොඳයි, ඇඟත් හොඳට ෆිට්, කිසිම ලෙඩක් නැහැ කියලා. එදා රෑ රිප්ව හොස්පිටල් එකේ නිරීක්ෂණයට නවත්තරා. හැබැයි හොස්පිටල් එකේ තියෙන මැෂින්, බීප් සද්ද, ලයිට් එළිය, දොස්තරලගේ ඇඳුම් දැකලා රිප් ඉන්නේ හොඳටම බය වෙලා. එයාට මේවා මැජික් වගේ. එයා හිතන්නේ එයා ඉන්නේ වෙන ලෝකික හරි අපායක හරි කියලා. බය වෙඩි කමටම පහුවදා උදේ එයා කාටවත් හොරෙන් හොස්පිටල් එකකින් පැනලා දුවනවා. එයාට යන්න වෙන තැනක් නැහැ. එයාගේ හිතට දැනෙන එකම තැන සාරාගේ ගොවිපළ විතරයි. එයා දුවගෙන එන්නේ ආපහු සාරාගේ ගොවිපළටමයි. රිප් සාරා ළඟට ඇවිල්ලා අඬලා කියනවා අනේ නූන මට තේරෙන්නේ නැහැ මට මොකද උනේ කියලා. මේ ලෝකේ හරිම අමුතුයි. හැමදේම වෙනස්. ඒත් මට මෙහෙන් යන්න ඕනේ නැහැ. මට ඉන්න දෙන්න. මම ඕනේ වැඩක් කරන්නම් කියලා. රිප්ගේ මේ අවංකකමට සාරාගේ හිත උණු වෙනවා. එයා තීරණය කරනවා රිප්ට ගොවිපළේ නවත්තින්න දෙන්න. ටෙඩී ඇවිල්ලා කියනවා සාරා පරිස්සමෙන් මූ භයානක ත්‍රස්තවාදියෙක් වෙන්න පුළුවන්. මූගේ රිස්තර නැහැ. මූව විශ්වාස කරන්න එපා කියලා. ඒත් සාරා එයාගේ ගැහණුයිව විශ්වාස කරනවා. නෑ ටෙඩී මෙයාගේ අස්වල බොරුවක් නෑ. මෙයා හොඳ කෙනෙක් වගේ කියලා සාරා රිප්ව බාර ගන්නවා. කාලය ටිකෙන් ටික ගෙවිලා යනවා. රිප් සාරාගේ පවුලේ අයත් එක්ක එකතු වෙලා ගොවිතැන් වැඩ කරනවා. එයා හරිම මහන්සි වෙලා වැඩ කරන කෙනෙක්. එයාට ගොවිතැන් වැඩ පුළුවන්. දවසක් රිප් කියනවා මට මතකයි මම යුද්ධෙට ගියා. මම මගේ රට වෙනුවෙන් සටන් කළා කියලා. සාරා හිතනවා මෙයා මේ ළඟදි තිබුණු ඇෆ්ගනිස්තාන් හරි ඉරාක යුද්ධෙකට යන්න ඇති. ඒකයි මෙයාගේ මතකේ නැති වෙලා තියෙන්නේ කියලා. ඔන්න දවසක් සාරයි තාට්ටයි එකතු වෙලා රිප්ගේ අර වැවිලා තියෙන කොණ්ඩේ රැවුල කපලා ලස්සනට නාවලා ගත්තම මෙන්න බුලේ මිනිස්සයා හරිම හැන්සම්. නිකම් ෆිල්ම් ස්ටාර් කෙනෙක් වගේ. රිප්ගේ මේ වෙනසට සාරාගේ හිතත් නිකම් ගැස්සිලා යනවා. ඊට පස්සේ මෙයාලා රිප්ට නවතින්න ගොවිපලේ කෙළවරේ තියෙන පරණ ලී කැබින් එකක් දෙනවා. රිප්පේ කැබින් එක දැක්ක ගමන් ගල් ගැහෙනවා. එයාගේ ඇස් උඩ යනවා. මේ මගේ ගෙදර. මේ මම හදපු ගෙදර. මේක තාම තියෙනවද කියලා වැවුල කෑ ගහනවා. සාරා කියනවා රිප් ඔයාට පිස්සුද? මේක පරම්පරා ගානක් තිස්සේ අපේ වත්තේ තිබුණු පරණ ගයක්. මේක කාගේවත් නෙවෙයි. අපේ කියලා රිප් සාරාවත් ඇදගෙන කැබින් එක ඇතුළට දුවනවා. ගිහින් එතන තියෙන පරණ ලී කණුවක් පෙන්නනවා. බලන්න මම පොඩි කාලේ මේකේ මගේ උපන්දිනේ කෙටුවා. මට හොඳටම මතකයි කියලා එයා පෙන්නනවා. සාරා ළඟට ගිහින් බලද්දී එයාගේ ඇස් අදහ ගන්න බැරි වෙනවා. මිත්‍රවරුනේ වලට හිතා ගන්න පුරවන්ද? ඇත්තටම එතන රෝමානු ඉලක්කම් වලින් දිනයක් කොටලා තියෙනවා. ඒ දිනය තමයි 1756. ඒ කියන්නේ යාළුවනේ අදින් අවුරුදු 266කට කලින්. සාරාට හීන් දාඩිය දානවා. මේක වෙන්න බැරි දෙයක්. රිප්ට දැන් තමයි තේරෙන්නේ එයා ඉන්නේ 1777 නෙවෙයි මේ ඉන්නේ 2022 අවුරුද්දේ කියලා. එයාගේ අම්මා, තාත්තා, එයාගේ බිරිඳ, එයා දන්න අඳුරන හැමෝම මෙරිලා අවුරුදු 200ක් වෙනවා කියන එක දැනුනම මේ ෂොක් එක දරා ගන්න බැරුව රිප්ට එතනම සිහිය නැති වෙලා බිම ඇදගෙන වැටෙනවා. රිප්ට සිහිය ආවම කෙල්වින් සීයා රිප්ට පරණ පොතක් ගෙනත් දෙනවා රිප් වෑන් වින්කල් කියලා. රිප් එක බලලා පුදුම වෙලා කියනවා දෙයියනේ මේ ඉන්නේ මගේ තාත්තා. මේ මගේ තාත්තගේ කතාව. කොහොමද මගේ තාත්තා පොතක ඉන්නේ කියලා. සාරා කියනවා ඒක නිකම් ප්‍රබන්ධ කතාවක් විතරයිනේ. ඒත් රිප් එයාගේ ඇත්ත කතාව එයාගේ අතිශතේ කියන්න ගන්නවා. රිප් කියන විදිහට එයා පොඩි කාලේ එයාගේ තාත්තත් දවසක් කෙලේ ගිහින් අතුරුදහන් වෙනවා. තාත්තා ආපහු එද්දි තාත්තා කිවලු එයා කන්දක් උඩ ගුහාවක නිදාගත්තා. නැගිටිද්දි අවුරුදු 20ක් ගිහිලා තිබුණා. එයා නිදාගෙන හිටියේ ඒක රෑයි කියලා. කවුරුත් ඒක විශ්වාස කරලා නැහැ. තාත්තට පිස්සු කියලා හිතලා තියන්නේ. රිප් කියනවා මමත් ඒ ගුහාව හොයාගෙන ගියා තාත්තා කිව්ව පාරේ. මට දැනගන්න ඕන වුණා ඇත්තටම මොකද වුනේ කියලා. එදා රෑ කුණාටුවක් ආපු නිසා මම ඒ ගුහාව ඇතුලේ නිදාගත්තා. මම නැගිටිලා එළියට එද්දි තමයි මම මේ කාලෙට
මේ 2022ට වැටුනේ කියලා. දැන් තමයි සාරාටයි තාත්තටයි වෙදේ තේරෙන්නේ. මෙතන කාලය හරහා දොරටුවක්. එහෙමත් නැත්නම් ටයිම් පෝටල් එකක් තියෙනවා. දැන් මේ කොප්පු කරන්න සාරා රිප්ව අරන් නිව්යෝක් සිටි එකට යනවා. රිප් ලොකු බිල්ඩින් අහස උස්සට තියෙන වීදුරු ගොඩනැගිලි දැකලා කට අරගෙන බලන් ඉන්නවා. මිනිස්සු කොහොමද මෙච්චර උසට ගෙවල් හැදුවේ? මේවා කඩම් වැටෙන්නේ නැද්ද කියලා එයා අහනවා. රිප්ට මේ නගරයේ හරියට මැජික් ලෝකයක් වගේ. හොස්පිටල් එකේදී දොස්තරු රිප්ගේ ඇඟ ස්කෑන් කරද්දි හොයාගන්නවා එයාගේ ඇඟේ පරණ වෙඩි උණ්ඩයක් හිර වෙලා තියෙනවා. ඒක එළියට අරන් පරීක්ෂා කරද්දි විද්‍යාඥයෝ තහවුරු කරනවා ඒ උණ්ඩය හදලා තියෙන 1700 ගණන් වල ඇමරිකානු සිවිල් යුද්ධ කාලේ කියලා. දැන් වැඩේ ෂුවර්. මේ මිනිස්සයා බොරුවක් නෙවෙයි කියන්නේ මෙයා ඇත්තටම අතීතෙන් ආපු කාලසංචාරකයෙක්. විශ්වවිද්‍යාලයේ මහාචාර්යවරයෙක් කියනවා කුණාටුවක් වෙලාවේ අර ගුහාව ඇතුලේ වර්ම් හෝල් එකක් ඒ කියන්නේ කාල දොරටුවක් හැදෙනවා ඇති. ඒකෙන් තමයි මෙයා මෙහෙට එන්න ඇත්තේ කියලා. සාරා තීරණය කරනවා ඊළඟ කුණාටුව එද්දි රිප්ව ආපහු යවන්න ඕනේ කියලා. මොකද එයා අයිති මේ කාලෙට නෙවෙයිනේ. හැබැයි මේ වෙද්දි සාරාට රිප් ගැන ලොකු ආදරයක් ඇති වෙලා තියෙන්නේ. හෙන්රිත් රිප්ට තාත්තෙක්ට වගේ ආදරෙයි. රිප් හෙන්රිට ඉස්කෝලේ ළමයි ගහද්දි බේරෙන්න පරණ කාලේ සටන් ක්‍රම පවා උගන්වනවා. මෙයාර දැන් එක පවුලක් වගේ. සාරාගේ හිත එක පැත්තකින් කියනවා රිප්ව යවන්න කියලා. අනිත් පැත්තෙන් කියනවා යවන්න එපා කියලා. සාරා රිප් වෙනුවෙන් ගමේ පාටියක් දානවා. එතනදී සාරායි රිප් එක්ක ඩාන්ස් කරනවා. හරිම සතුටින් ඉන්නවා දැකලා අර පොලිසිය ටෙඩීට හොඳටම ඉරිසියා හිතෙනවා. මූට ඉවසන්නම බෑ. මම මෙච්චරකල් try කරලත් සාරා මාව ගණන් ගත්තේ නෑ. වේ කොහෙන්ද ආපු හිඟන්නෙක් සාරාව දාගත්තා කියලා ටෙඩීට යකා නගිනවා. එදා රෑ ටෙඩි රිප්ගේ කැබින් එකට පැනලා රිප්ට බනිනවා. උඹ නිසා සාරාගේ නම කැත වෙනවා. ගමේ මිනිස්සු කතා හදනවා. උඹ මහා කරදරයක්. උඹට සාරාට ආදරේ නම් මෙහෙන් ඵලයන්. උඹ නිසා ඒ පවුල විනාශ වෙනවා කියලා තර්ජනය කරනවා. රිප්ට මේක අහලා ගොඩාක් දුක හිතෙනවා. එයා හිතනවා ඇත්තටම මම මේ කාලෙට අයිති නෑනේ. මම මෙහෙ ඉන්න එකෙන් සාරාට කරදරයක් වෙන්නේ කියලා. පහුවදා උදේ සාරා නැගිටලා බලද්දී රිප් නෑ. එයා ලියුමක් තියලා ගිහින් මම යනවා. මං ඔයාලට බරක්. මම ආපහු මගේ ලෝකෙට යනවා. ඔයාලා සතුටින් ඉන්න කියලා. සාරා ලියුම කියවලා හොඳටම අඬනවා. එයාට තේරෙනවා එයා රිප්ට කොච්චර ආදරේද කියලා. එදා අහස කළු කරලා හොඳටම වහින්න පටන් ගන්නවා. මහා කුණාටුවක් එනවා. සාරා දන්නවා රිප් යන්නේ අර ගුහාවට කියලා. සාරා එයාගේ තාත්තා සහ පොඩි හෙන්රි එක්ක කැලේට දුවනවා රිප්ව හොයන්න. වැස්ස දරුණුයි. පාර ලිස්සනවා. හෙන්රිට යන්න අමාරු නිසා තාත්තා හෙන්රි වාරන් ආපහු යනවා. සාරා තනියම වැස්සේ තෙමී කටුවකුල් වල පැටලි කැලේ පීරගෙන ගිහින් අන්තිමට අර ගුහාව හොයා ගන්නවා. රිප් ගුහාව ඇතුලේ දුකෙන් වාඩි වෙලා අතීතයට යන්න බලාගෙන ඉන්නවා. සාරා දුවලා ගිහින් රිප්ව බදා ගන්නවා. "ඇයි මාව දාලා යන්නේ? මට මේම දුකක් දෙන්නේ ඇයි?" කියලා අහනවා. රිප් කියනවා "මම ඔයාලට බරක් වෙන්න කැමති නෑ. ටෙඩි කිව්වා මම නිසා ඔයාලට ප්‍රශ්නේ කියලා. මම ගියාම ඔයාලට පාඩුවේ ඉන්න පුරුවන් කියලා." සාරා අඬලා කියනවා "පිස්සුද රිප්? ඔයා නැතුව අපිට ඉන්න බෑ. හෙන්රි දැන් සතුටින් ඉන්නේ ඔයා නිසා. මම hina වෙලා ඉන්නේ ඔයා නිසා. මම ඔයාට ආදරේ රිප්. මාව දාලා යන්න එපා" කියලා. මේක අහලා රිප්ගේ හදවත පිරි ඉතිරිලා යනවා. එයාට මාර සතුටුයි. එයා එතනදිම සාරාගෙන් අහනවා "මාව කසාද බඳින්න මම ආයේ කවදාවත් ඔයාව දාලා යන්නේ නැහැ." සාරා එක පයින් කැමති වෙනවා. දෙන්න සතුටින් අත්වැල් අල්ලගෙන ගුහාවෙන් එළියට එනවා. ඒ වෙලාවෙම අහස පැලෙන්න අකුණක් ගහනවා. මුළු පළාතම එළිය වෙනවා. මෙයාලා ආපහු හැරිලා බලද්දි දකින්නවා රිප් ගුහාවේ දාලා ආපු යාගේ පරණ බෑග් එක අතුරුදහන් වෙලා. ඒ බෑග් එක විතරක් කාලය කරහා ආපහු 1787ට එනවා. කතාවේ අන්තිමට අපිට පෙන්නනවා 1787 අවුරුද්ද. රිප්ගේ වයසක තාත්තා තාම රිප් එනකම් මග බලාගෙන ඉන්නවා. එයාට ඒ ගුහාව ගාවදී රිප්ගේ බෑග් එක හම්බ වෙනවා. ඒක ඇතුලේ රිප්ගේ ඩයරිය තියෙනවා. තාත්තා ඒක කියවලා දැනගන්නවා එයාගේ පුතා අනාගතයට ගිහින් ලස්සන පවුලක් එක්ක ආදරණීය බිරිඳක් එක්ක සතුටින් ඉන්නවා කියලා. තාත්තගේ ඇස්වනට කඳුළු වෙනවා. එයාට ගොඩාක් සතුටුයි. එයා hina වෙලා මගේ පුතා සතුටින් කියලා හිතාගෙන ගෙදර යනවා. වර්තමානයේ ඒ කියන්නේ 2022 රිප් සහ සාරා කසාද බැඳලා හෙන්රි සහ කෙල්වින් එකට හරිම සතුටින් ජීවත් වෙනවා. රිප් අතීතයේ අතහැරලා වර්තමානයේ වැළඳ ගන්නවා. ආදරේ කියන්නේ කාලයටවත් අවුරුදු 200කටවත් වෙනස් කරන්න බැරි මහා පුදුම බලවේගයක් කියලා මෙයාලා මුළු ලෝකෙටම ඔප්පු කරනවා. ඉතින් ඔන්න ඕකයි මිත්‍රවරුනි කතාව. ඇත්තටම ආදරයට කරන්න බැරි දෙයක් නැහනේ. ඉතින් වාටත් මේ වගේ කාලතරණ අවස්ථාවක් හම්බුනොත්
ඔයා මොකද්ද කරන්න කියලා කමෙන්ට් එකක් දාගෙනම යමු. මේ වගේ තවත් ටයිම් ට්‍රැවල්, සයි-ෆයි, කුතුහලයේ පිරුණු කතා බලන්න කැමති නම් දැම්ම channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙම නේද අපි ගියා.